තියනවාද? මේක තමයි වැදගත් වෙන්නේ දෙවියන් වහන්සේට මට කතා කරන්න ඕන දේ. උන්වහන්සේ දෙවියන් අපි කිසිත් නැත්තෝ. උන්වහන්සේ දෙවියන් අපි බින්දුව වැඩක් තියනවාද? බින්දුවේ වටනකමක් තියනවාද? ඔබට කවුරුත් චෙක් එකක් කරලා බින්දු 10ක් දාලා. වැඩක් තියනවාද? කියන්නේ වැඩක් තියනවද? නැහැ. නමුත් ඒකට මෙහාට එක තිබුණොත් ඔබ hina වෙලා සතුටුසේ ගැනීමත් වටනකම වැඩි වෙනවා. අපි වරන් බින්දුව Alpha Omega නැත්නම් ජීවමාන යේසුස් ක්‍රිස්තුස් වහන්සේ අපෝ දැක්කා. උන්වහන්සේ අපට අනුකම්පා කරා. අපේ පාප කමා කරා. උන්වහන්සේ අපේ වටිනාකම දවසින් දවස වැඩි කරා. හලෙලූයා. උන්වහන්සේ අපිට උසස් ස්ථානයක් දුන්නා. උන්වහන්සේ කෙරේ අදහන ආයත දේව දරුකම දුන්නා. ඒකයි ඒ යොහන් තුමාම උන්වහන්සේගේ එතුමාගේ යව්පත්‍රයේ පළවෙනි පරිච්ඡේදයේ යොහන් තුමාගේ යව්පත්‍රයේ එකේ සිට කියන්නේ වාක්‍යනෝ හරි ඒකේ එතුමා කවුරුහරි කියවන්න පටක් ඒක යොහන් තුමාගේ යව්පත්‍රයේ එක පටන් ගැනීමේ සිට තිබුණා වූ අප විසින් අසා තිබෙනා වූ අපේ ඇස්වලින් දැක තිබෙනා වූ අප විසින් බැලුවා වූ අපේ අත්වලින් ඇල්ලුවා වූ දේවන ජීවනයේ වාක්‍යයන් ගැන නුඹලා අප සමග පංගුකාරකම ලබන පිණිස නෑ මම කිව්වේ කමන්නේ වාසියක වැදගත් යොහන් තුමා කියනවා අපි සිද්දුටුවා දැක්කා ආශ්‍රය කරා අදින් ඇල්ලුවා උත්තරන් වහන්සේම යේසුස් ක්‍රිස්තුස් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ ගැන යොහන් තුමාගේ යව්පත්‍රයේ සුදු යොහන් පළවෙනි එකේ සිට තුන දක්වා පොඩ්ඩක් කියවන්න. පටන් ගැනීමේදී වාක්‍යයන්ෝ සිටිසේක. වාක්‍යයන්ෝ දෙවියන් වහන්සේ හා සමග සිටිසේක. වාක්‍යයන්ෝ දෙවියන් වහන්සේව සිටිසේක. ආමෙන්. පටන් ගැනීමේදී වාක්‍යයන්ෝ සිටිසේක. වාක්‍යයන්ෝ දෙවියන් වහන්සේ සමග සිටිසේක. වාක්‍යයන්ෝ දෙවියන් වහන්සේව සිටිසේක. හalleluya. ඒ දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ කියන්නේ කවුද? යේසුස් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේ. හalleluya. උන්වහන්සේ ආරම්භයක් අවසානයක් නැහැ. නමුත් උන්වහන්සේ සියල්ලේ පටන් ගන්නේ සිටියා දෙවියන් වහන්සේ. උන්වහන්සේ කර්ම කොටගෙන උන්වහන්සේ තුල සියලුම අපේ බමුණු ලැබුවා. හalleluya. ප්‍රේමී සහෝදරයෝ අපි නොදන්නා වූ අභිරහස් මේ දේව වචනේ තුල තිබෙනවා. හේබ්‍රු භාෂාවෙන් බයිබලයේ කියවන අයට ඒක තේරුම් ගන්න පුළුවන්. හේබ්‍රු භාෂාවේ ඒ උත්පත්ති පොතේ පළවෙනි වචනේ අපි මොකක්ද කියන්නේ? පටන් ගැනීමේදී උත්පත්ති පොතේ පළවෙනි පරිච්ඡේදයේ සිංහලෙන් නෑ පටන් ගැනීම කියලා. මොකක්ද කියන්නේ උත්පත්ති පොතේ? පටන් ගැනීමේදී දෙවියන් වහන්සේ අහසත් පොළවත් මැවුසේ. ආමෙන්. පටන් ගැනීමේදී දෙවියන් වහන්සේ අහසත් පොළවත් මැවුසේක. हेब्रू पते කියන්නේ බෙරශිත් කියන වචනය. ප්‍රේමී සහෝදරයෝ මේ වචනේ තුල පියාණන් වහන්සේ නා පුත්‍රයන් වහන්සේ ඉන්නවා. ඒක යොහන් තුමා කියන්නේ පටන් ගැනීමේදී දෙවියන් වහන්සේ සිටිසේ. උන්වහන්සේ පටන් ගැනීමේදී පියාණන් වහන්සේ සියල්ල මවුළු ලැබේ පුත්‍රයන් වහන්සේ කනකොටගෙන පුත්‍රයන් වහන්සේගේ පුත්‍රයන් වහන්සේ කනකොටගෙන කියන්නේ වාක්‍යයන්ෝ කනකොටගෙන ඒ පුත්‍රයන් වහන්සේ තුල දෙවියන් වහන්සේ අපේ ජීවිතේ සමවලා තිබෙනවා. හalleluya. ඒ පුත්‍රයන් වහන්සේගේ අදහන්නව අපට ජීවිතේ තිබෙනවා. හalleluya. ඒ නිසා මේක අහම්බෙන් ඔබට මට ලැබිච්ච වචනයක් නෙවෙයි. මේක දෙවියන් වහන්සේ දුන්නා වූ හෙළිදරව්ව. ඒ හෙළිදරව්ව කර්ම කොටකට තමයි දෙවියන් වහන්සේ අපේ ජීවිත වෙනස් කරන්නේ. දැන් පෙළගමු යෙසය 46:9 සිට පුරාණේ පළමු කාරණා සීකරපල්ලා මක්නිසාද මමම දෙවියන් වහන්සේය වෙන කෙනෙක් නැත. මම දෙවියන් වහන්සේය මා හා සමාන කෙනෙක් නැත. මම වනාහි
අන්තිමය මුල පටන්ද තවම සිද්ධ නොවන දේ පුරාණේ පටන්ද දන්වන්නා වූ මාගේ මන්ත්‍රණය පවත්වන්නේ කියා මාගේ මුළු කැමැත්ත ඉෂ්ට කරන්නේ කියා කියනවා තැනන් වහන්සේය. ආමේන්. මේක තමයි මේ හෙළිදරව් දෙවියන් වහන්සේ දුන්නු මිනිස්යන්ට. මොකද මේ වචනේ කියන්නේ මම දෙවියන් වහන්සේ. හලෙලූයා. ආමේන්. ආමේන්. මම දෙවියන් වහන්සේ. උන්වහන්සේගේ වචනේ කියනවා උන්වහන්සේ මෝසෙස්ට දර්ශන වුණා පඳුරක් ළඟ නික්‍යාව පොතේ 3 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ කියනවා මම දෙවියන් වහන්සේ. I am who I am. උන්වහන්සේ වෙනස් වෙන්නේ නැහැ. දෙවියන් වහන්සේ වෙනස් වෙන්නේ නැත්නම් දෙවියන් වහන්සේ ඒ ආකාරයට සිටිනවා නම් ඒ වගේම අපි හේබ්‍රු පොතේ 13 8 කියවනකොට අපි දකිනවා යේසුස් වහන්සේ ඊයේ අද හෙට සදාකාලික සදාකාලික ආකාරයි. ආමේන්. මේ ආකාර දේවචේ කතා කරන්නේ වගේ ප්‍රේමයේ සහෝදරය ඔබම අදහන්නේ අහස පොළොමෙල් සර්වබලධාරී සර්ව පරාක්‍රම එලෝහිම් යන නාමය ඇත්තව ජීවමාන දෙවියන් වහන්සේයි. උන්වහන්සේගේ නාමය යේසුස්. උන්වහන්සේ දේවත්වය අතහැරියා. මේ බෙරැෂිට් කියන වචනේ බී අකුර හේබ්‍රු අකුර වල ලියනකොට ඒක හරියට කුඩාරමක් වගේ. ඒක ඇතුලේ පුංචි ටිකක් තියෙනවා. ඒක අදහස් කරන්නේ ඒ කුඩාරම ඇතුලේ කුමාරයා. හරි? යේසුස් වහන්සේ උන්වහන්සේ හිටියා. ඊට පස්සේ ඒ හිටපු උන්වහන්සේ ඒ කුඩාරමෙන් ඉවත් වුණා. උන්වහන්සේ ඒ කුඩාරමෙන් ඉවත් වුණා. පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්න. ඒක පිළිපොත දෙකේ පහ කියන්නේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ පිළිපොත දෙකේ පහේ කියනවා උන්වහන්සේ දේවත්වයේ තමා විසින් අල්ලාහට සුදු වස්තුවක් ඇදසුදා ඒක ඉවත් කරලා දාසික වෙස් ගත්තා. ඔබගේ වගේ ජීවිතයක ඒ දෙවියන් වහන්සේගේ ආශිර්වාදය ලැබෙනවා. ඔබ ක්‍රිස්තුස් වහන්සේ නිසා ඔබගේ ජීවිතේ දේවල් අත්හරිනකොට අපි උගත් කළා කැමති ඔක්කොම බදාගන්න. අපි කිසි දෙයක් අත්හරින්න කැමති නැහැ. එවනේ අපි ගොඩක් දේවල් අත්හරිනකොට අපිට ගොඩක් දේවල් පස්සේ ලැබෙන්න යනවා. අපි උගත් බයයි අත්හරින්න. යමක් අත්හරිනකොට ක්‍රිස්තුස් වහන්සේ නිසා උන්වහන්සේ පිටිපස්සේ ආයෙත් කිව්වේ ඔව් දැනගෙන හිටියේ යේසුස් වහන්සේ කියන්නේ කවුද කියලා. ඔව් යේසුස් වහන්සේ මෙසියා හැටියට පිළිගත්තා. ඔව් හිතන්නේ මේ තමයි මෙසියා කියලා. ගොල්ලේ බව උන්වහන්සේත් එක්ක ගමන් කරේ විවිධ ආකාර සිදුවිලි කල්පනා ඇතුවයි. උන්වහන්සේ කිව්වා මා පසුපසෙන් දාත්තා. තම පියාට මාවට ද්වේෂ කරලා එන්න ඕන කියලා. ඒ කියන්නේ අම්මව නාමව වත්තන්නේ කියන එක නෙමෙයි. ඒ සියලු දේට වඩා යේසුස් වහන්සේට පමණක් ආදරය කරන්න ඕන කියලා. අද සමහරව යේසුස් වහන්සේට ආදරය කරන්නේ. අද සමහරව කාටද ප්‍රේම කරන්නේ? අල්පස ඔබේකටද? නැත්නම් තවගේ කාරණා උත්සන්න සභාව තුළ සිටින්නේ. ප්‍රේමී සහෝදර සහෝදරිය. මෝසෙස් වෙදා පඳුර ගාවිලි දෙවියන් වහන්සේ කැදවන්නට කිව්වා මෝසෙස් ඉස්රායල් පුත්‍රයන්ට කියනවා ස්වාමියෝ නාමය ඇත්තව දැන් වහන්සේ එනම් සිටින්නාව මතු සිටින්නාව දැන් වහන්සේ හලෙලූයා. හෙළිදරව් පොතේ මතන 8 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ කියනවා සිටින්නාව මතු සිටින්නාව දැන් වහන්සේ නුඹලට මෙසේ ප්‍රකාශ කරනවා කියලා. අද සභාවට කියනවා සිටින්නාව මතු සිටින්නාව දැන් වහන්සේ ඔබට කතා කරනවා. සභාවට මොකක්ද දන්නවද දෙවියන් වහන්සේ දෙන්න පණිවිඩය. උන්වහන්සේ නැවිදෙන්නේ ඥාන වහන්සේ පුත්‍රයන් වහන්සේ ශුද්ධත්වයන් වහන්සේ එක ආත්මකින් සිටියා. ඒකත්වයේ සිටියා. හලෙලූයා. සභාව ඒකත්වයේ සිටින්නේ නැත්තම් සභාව ඒකත්වයෙන් වැඩ කරේ නැත්තම්
කවදාවත් ඔබට දෙවියන් වහන්සේ දකින්න හම්බෙන්නේ නැහැ. ආමෙන්. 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 මක්නිසාද මගේ සෙනෙහවන්ත සහෝදර සහෝදරී ඒ යොහන් තුමා අතින් ඇල්ලුවා වූ ඇත්තකින් දැක්කා වූ අතගාලා බැලුවා එකට කෑවා වූ තැනන් වහන්සේව දැක්කම මොකද උනේ? මල කෙනෙක් මෙක් බැලුවා. ඒ මල කෙනෙක් මෙක් බැලුවන්නේ යොහන් දැක්ක යේසුස් වහන්සේ නෙමෙයි. එදා දැක්කේ ඔබ අද සභාවේ අහන දේශනාවලින් අහන යේසුස් වහන්සේ නෙමෙයි ඔබ දකින්න යන්නේ. ඊට වඩා තේජාන්විත දෙවියන් වහන්සේවයි. උන්වහන්සේගේ ළඟයි. උන්වහන්සේගේ මිතාම ළඟයි. මේ වෙනකොට මේ පෙරේද වෙනකොට තවත් විශේෂ ආරංචියක් ලැබුණා. ඊශ්‍රායලයේ සහ එමිරේට්ස් ඇරබ් රට අතර සමාදානය වුණා කියලා. මේක එක්තරා ලකුණක් ක්‍රිස්තියානි සභාවට. දේව දරුවන්ට ලකුණක්. මොකද්ද? ඊශ්‍රායලයේ හා පලස්තීනයේ අතරේ සමාදානයේ ඒ ගිවිසුම ඇතුළත් ගොම්බ ඉස්සලම කරන්නේ මොකද්ද? ජෙරුසලම නැවත ගොඩනගනවා. ජෙරුසලමේ දේව මාලිගාව ගොඩනගනවා. එවිට දෙවියන් වහන්සේගේ වචනේ කියනවා උන්වහන්සේගේම අතලඟයි කියලා. ආමෙන්. ඔබගේ නිදීම මගේ නිදීම අතලඟයි. අපි ඉන්නේ ගැලවීමේ කාලයට වඩා අදාහගත්තා වූ කාලයට වඩා අපේ මිදීමේ කාලය ආත්මේ ගැලවීමේ කාලය ඒ තේජවන්ත රජුගේ රජුව දකින්න යන කාලය. හාලෙලූයා. මක්නිසාද පොළේ කිසි මිනිස්සුෙකුට දෙවියන් වහන්සේගේ මහිමය දකින්න බෑ. දකින්න නම් අපි මැරෙන්න ඕන. ඒකයි යේසුස් වහන්සේ නිකලෙවුස් කිව්වේ මිනිස්සෙක් නැවත නූපුණොත් දෙවියන් වහන්සේගේ රාජ්‍යය දකින්න බෑ. මිනිස්සෙක් වතුරෙන් ආත්මෙන් නූපුණොත් දෙවියන් වහන්සේගේ රාජ්‍යයට ඇතුල් වෙන්න බෑ කියලා. ඔබ මොකද හිතන්නේ? ඔබ ඉන්නේ හැටියට දෙවියන් වහන්සේ හිතාවොත් ඔබට උන්වහන්සේට කියන්න පුළුවන්ද? පුළුවන් කියලා හිතන කරුණාකරත් උස්සන්න. දේව වචනේ කියනවා නුඹලගේ ධර්මිෂ්ඨකම පරිශුවරුන්ගේ සද්දිස්වරුන්ගේ ධර්මිෂ්ඨකමට වඩා වැඩි උනේ නැත්නම් නුඹලා කිසිසේත් දේව රාජ්‍යයට ඇතුල් වෙන්නේ නැහැ කියලා. ආමෙන්. ආමෙන්. අල්ෆා ඔමේගා කියන්නේ උන්වහන්සේ තමයි මනුෂ්‍යව මැවූ තැන් පටන්ම දෙවියන් වහන්සේ. උන්වහන්සේ යේසුස් වහන්සේ. සුදෝමනේ උදාහරණෙදි පරිච්ඡේදය අපි දකිනවා. යේසුස් වහන්සේ පේත්‍රොස් යෝහන්න යාකෝබ කැඳගෙන යනවා කන්දර ගියාම එතන උන්වහන්සේ අන්වසක් වෙනවා. උන්වහන්සේ සමග මෝසෙස් සහ එලියා කතා කරමින් සිටිනවා. මගේ ප්‍රේමී සහෝදර සහෝදරිය ඒකයි පේත්‍රොස් තුමා දේව වචනය ගැන කියනවා අපි මේ දේවල් නුඹලට ලියන්නේ ඇස් දෙකින් දැකලා කන් දෙකින් අහලා යේසුස් වහන්සේ ගැන මේ පොතේ තියෙන කිසි වචනයක් මනුෂ්‍ය ගැනත් ආවේ නැහැ. මේක දේව අනුභවයේ පොතක්. මේකට කවුරු මොනවා කිව්වත් මේ සුද්ධ බයිබලයේ දෙවියන් වහන්සේගේ අනුභවය මේක තුල අල්පසා වේග සම්පූර්ණයෙන්ම ඉන්නවා. හalleluya. මේකට කීකරු වෙන මනුෂ්‍යයන්ට දෙවියන් වහන්සේ ආශිර්වාද කරනවා. මේකට අකීකරු වෙන මනුෂ්‍යයන්ට මේක අන්තිම දවසේ මේක මනුෂ්‍යයන්ට විරුද්ධව කතා කරන්න යනවා. නුඹගේම වචන වලින් නුඹ විනිශ්චය කරනවා. නුඹගේම වචන වලින් නුඹ වරදපත් කරනවා සානිදොස් කරනවා. ඒ නිසා මගේ ප්‍රේමීය සහෝදර සහෝදරිය අපි දෙවියන් වහන්සේගේ වචනේ දිහා බලනකොට අපි දකිනවා දෙවියන් වහන්සේ මෝසෙස් ආබ්‍රහම්ට කතා කරලා කියනවා මම පෙන්නන දේශයට යන්න. මොකද්ද කියන්නේ දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට? ආබ්‍රහම් කියන්නේ ඇදහිල්ලෙන් ගියා. ආබ්‍රහම් දෙවියන් වහන්සේ කියනවා ඔයා මම පෙන්නන දේශයට යන්න මම ඒකේ ආශිර්වාද කරනවා කියලා. ඊට පස්සේ මොකද්ද කිව්වේ දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට? නුඹට ආශිර්වාද කරනවා. නුඹ ආශිර්වාදයක් වෙනවා. නුඹට ආශිර්වාද කරනන්න මම ආශිර්වාද කරනවා. නුඹට සාප කරනන්න මම සාප කරනවා. ඔබ හරියට දෙවියන් වහන්සේත් එක්ක හිටගත්තොත්
ඔබ හරියට දෙවියන් වහන්සේත් එක්ක හිටගත්තොත් දෙවියන් වහන්සේවත් එක්ක හිටගත්තොත් ඔබට විරුද්ධව හදන කිසි ආයුධයක් සඵල වෙන්නේ නැහැ සහෝදරයා සහෝදරිය. අදහන උන්වහන්සේ කෙරේ විශ්වාස කරන්න උන්වහන්සේ කෙරේ. මම ගිය සිකුරාදා ඉතර ස්ථානයකට ගියා වෙරෝනාවල බයිබල් ස්ටඩි එකට. ඒ බයිබල් ස්ටඩි එකට ගියාම මාව රෝමිදා මඳුරන සහෝදරයෙක් හිටියා. ඒ සහෝදරයා මලත් එක්ක කතා කරලා මගේ නෝනත් හිටියා කතා කරද්දී කිව්වා මම දිහා බලලා පාස්ටර් මම ඔයාගේ දකින්නේ එකම පුදුම දේ ඔයාට ලැබිච්ච දිව්‍ය සුවය. මම මල කෙනෙක් වගේ හිටපු මිනිස්සෙක්. සුනිල් ඔයා වගේ තමයි මම හිටියේ මල කෙනෙක් වගේ. ඒ දේව කරුණාව ඒ අල්පසා ඔමේගා ඔයාව මාව ජීවත් කරා. අපි අද උන්වහන්සේගේ සාක්ෂිකාරය වෙන්න ඕන. අපි සභාව ආරක්ෂා කරන්න ඕන. සභාව ආරක්ෂා කරන්න අපි ජීවත් වෙන්න ඕන. අපි ආරක්ෂා කරගන්න නෙමෙයි අපි ජීවත් වෙන්න ඕනේ. සභාව ආරක්ෂා කරන්න. සභාව කාගේවත් නෙමෙයි අල්පසා ඔමේගාගේ. ජීවන යේසුස් වහන්සේගේ උන්වහන්සේගේ හෘදයේ මිලදගත් වූ සභාව. දේව වචනේ ඊට පස්සේ කියනවා ආබ්‍රහම් දෙවියන් වහන්සේට කීකරු වෙන ගමන් කරා. උන්වහන්සේට කීකරු වෙනකොට උන්වහන්සේ අපුත්සා බලවත් දේ කරන්න යනවා. පුදුම දේවල් කරන්න යනවා. ඔබ කීකරු වෙලා බලන්න කාටද කීකරු වෙන්නේ කියලා. ආමෙන්. සමහර අය ඇදහිල්ලට ආවම හිතනවා මේ පල්ලියකට සම්බන්ධ වුණා කියලා. මේ මතෙන් ඇක්ටෙන්ද කරුණා කරලා. ඔබ ඉන්නේ මිලාන අපොස්තලික සභාවේ සමාජිකයෙක් හැටියට හිටියට ඔබ ස්වර්ගිකේ. හලෙලූයා. මිලාන සභාවේ ඔබට මොකුත් ලැබුණ නැත්නම් බය වෙන්න එපා ස්වර්ගෙන් ලැබෙනවා. උගත් අය සභාවට එන්නේ සභාවෙන් දේවල් බලාගෙන. සභාවේ ඇතුලේ පොර කන්නේ ඇනකොට ගන්නේ මොනවා ලබන්නද? සභාවෙන් දෙයක් ලබන්න. දෙවියන් වහන්සේගෙන් දේවල් ලබන්න උත්සාහ කරන්න. දෙවියන් වහන්සේව සතුටු කරන්න බයිබලයේ කියනවා උන්වහන්සේට ප්‍රේම කරන්නට උන්වහන්සේගේ අරමුණ ලෙස ගැලවුවන්න සියලු දේ එනම් සියලු දේ ඔබ කරනවා සියලු දේ යහපත පිණිස එකට ක්‍රියා කරනවා. අද හුඟා කිතුනෝ කොහේ හරි ගාලකට හිර වෙලා එතන ගෙලියට යන්න බැරුව ඉන්නවා. ඇයි මොන හරි කිව්වොත් කියන්නේ අපේ සභාවේ එහෙම කරන්නේ නැහැ. අපේ සභාවේ නීතිය ඊට වඩා වෙනස්. අද මේ සභාවේ මං කියන්නේ මේ සභාවේ නෙමෙයි. එක සභාවක සහෝදරයෝ අනිත් සභාවකෙන් දැක්ක පාරේ hina වෙන්නේ නැහැ. කතා කරන්නේ නැහැ. ඔබ කොයි ස්වර්ගයට යන්නේ? ස්වර්ගයට යන්න මිටියයි යනයි ලී තරගම ගිහිල්ලා එහෙ ගහ ගන්න කොටුවා. ඒ වම් වෙන්නේ නැහැ. ඒ යන්නේ දෙවියන් වහන්සේගේ දරුවෝ. දේව කනත්තේ යනකට කීකරු වෙච්ච දරුවෝ. දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කියනවා ආබ්‍රහම් දෙවියන් වහන්සේට කියනවා ස්වාමිනී ඔබ වහන්සේ මට මොකුත් දුන්නේ නැහැ. උත්පත්ති 14 වෙනි දෙවියන් වහන්සේ ආබ්‍රහම්ට කියනවා මා ඉදිරියේ සම්පූර්ණ වෙයන්. මා ඉදිරියේ සම්පූර්ණ වෙයන්. එම් සෞන්දර්ය සහෝදරේ අවුරුදු 25ක් යනකම් දෙවියන් වහන්සේ ආබ්‍රහම් සම්පූර්ණ කරා. හalleluya. අල්ෆා ඔමේගා. උන්වහන්සේ ආරම්භයෙන් තියෙනවා අවසානයෙන් තියෙනවා. මේ අතරතුර කාලය තුල උන්වහන්සේ මෙලොවේ මිනිස්යන්ට සම්පූර්ණ කරනවා. උන්වහන්සේගේ යේසුස් වහන්සේව හමු වෙන්න. ආමෙන්. ආබ්‍රහම් දෙවියන් වහන්සේ ආබ්‍රහම් මම නුඹේ පලියේ. හරි? මම නුඹේ දෙවියන් වහන්සේ. මයිත්‍රි සම්පූර්ණ වෙනවා. ආබ්‍රහම් කියනවා ස්වාමීන් වහන්සේ මෙවෙන්ට මට මොකුත් දුන්නේ නැහැ. නෑ මම දෙනවා. උන්වහන්සේ කවදාකවත් බුරු කියන මිනිස්සෙක්වත් පැවෙන්න මිනිස්සු පුත්‍රයෙක්වත් නෙමෙයි. උන්වහන්සේ ඇල්ෆා සහ ඔමේගා. ඔබගේ ජීවිතයේ අද ඉඳලා ඔබගේ කටේ තියෙන්න ඕන ඇල්ෆා සහ ඔමේගා. උන්වහන්සේ මගේ ආරම්භය මගේ අවසානය දන්නේ උන්වහන්සේ. මගේ ජීවිතේ හැම කාරණාවක් තීරණය කරන්න උන්වහන්සේ.
මම තව මාසෙකින් අවුරුද්දකින් දෙකකින් මොනවද කරන්න කියලා තීරණය කරන්න උන්වහන්සේ. සමහර අය හිතන්නේ සභා පාලකයා තමයි වතින්නේ කරන්න කියලා. වැරදිමත්. අපේ ජීවිතේ තීරණ ගන්න බලය කියන දෙවියන් වහන්සේට විතරයි. අපි කී කරනකොට යටත් කරන උන්වහන්සේට පුළුවන් අපව අරගෙන විශාල ආශිර්වාදයක් හරවන්න. ආබ්‍රහම්ට වයස අවුරුදු 100ක් වෙනකොට සාරා වයස අවුරුදු 90ක් වෙනකොට දෙවියන් වහන්සේ උට දුන්නා ඊසාක් කෙනෙක්. ඊසාක් කියන්නේ සිනාසීම. ඊට පස්සේ දෙවියන් වහන්සේ ඊසාක්ගේ වයස අහන්න එපා මොකද උගා අයිට දැන් ප්‍රශ්න තියෙනවා ඊසාක්ගේ වයස අවුරුදු ගන්න. ඊසාක් දෙවියන් වහන්සේ ආබ්‍රහම් එක්ක සෙල්ලම් කරන කාලේ ඊසාක් ලංකාවේ හිටියනම් ආබ්‍රහම් ඊසාක් ක්‍රිකට් ගහන්න උගන්වනවා. ඉතාලියේ හිටියනම් ආබ්‍රහම් ෆුට්බෝල් ගහන්න උගන්වනවා. හරි? තව කොහේ ඇමරිකාවේ හිටියනම් වෙන මොකක් හරි සෙල්ලමක් උගන්වනවා. දැන් තාත්තා පුතා සෙල්ලම් කර කර ඉන්න කාලේ තුරුම් කර ගන්නවා වැටෙනකොට උස්සනවා. හරි? හරි හොඳ කාලයක් මේ කාලේ. අපේ ඉන්න අවුරුදු බයිබලයේ යන කියන අවුරුදු 13ක් 14ක් වගේ කියලා ටීනේජ් තරුණ වයසේ ළමයා කියලා කියන්නේ හරි දෙවියන් වහන්සේ කමාරගෙන ආබ්‍රහම් නුඹේ එකම පුත්‍රයා මොරියා කන්දට ගිහිල්ලා පූජා කරනවා. මොන වගේ හදවතක් ආබ්‍රහම් ඇති වේද? නමුත් ආබ්‍රහම් තීරණය කරා මම ඇල්ෆා සහ ඔමේගාට කීකරු වෙනවා. අපි කීකරු වෙන්න ඕනේ නේද? දෙන්නත් ගන්නත් බලය තියෙන දෙවියන් වහන්සේටයි. කියන්නේ කෑ ගහලා කියනකො දෙන්නත් ගන්නත් බලය තියෙන දෙවියන් වහන්සේටයි. ඔහු තමන්ගේ පුත්‍රයාව පූජා කරන ස්ථානයේ ඇවිල්ලා පිය පවාතර ගත්තා. දෙවියන් වහන්සේ මොකද කිව්වේ ආබ්‍රහම්ට? දරුවට කිසි දෙයක් කරන්න එපා. මම දැක්ක ඇත්තටම නුඹ දේව බයද මිනිස්සෙක්. දෙවියන් වහන්සේ මොකද කිව්වේ? මම නුඹ කරනකොටගෙන පොළවේ සියලු පවුල් ආශිර්වාද කරනවා කිව්වා. ආමෙන්. ඊළඟට දෙවියන් වහන්සේ උන්වහන්සේගේ පොරොත්තුව ඉෂ්ට කරන්න බැහැලා ආවා. කවුද බැහැලා ආවේ මොකලවට? කවුද බැහැලා ආවේ? පුත්‍රයන් වහන්සේ. එනම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේ. උන්වහන්සේ දේවත්වයේ තමා විසින් අල්ලාගෙන සිටු වස්තුවක නොසිතා ඉවත් කරා. උන්වහන්සේ පොරොත්තුවක් වුණොත් බැහැලා ගිහින් ඉෂ්ට කරනවා. හalleluya. ළඟින් සහෝදරයන් කියන උන්වහන්සේ පොරොත්තුවක් බැහැලා ඇවිල්ලා හරි මට ඉෂ්ට කරනවා. කියන්නේ පුතපත් හalleluya. උන්වහන්සේ පොරොත්තුවක් බැහැලා ඇවිල්ලා හරි ඉෂ්ට කරනවා. ආමෙන්. උන්වහන්සේ අපිට ආදරය කරන්න පටන් ගත්තා මේක නතර කරන්න බෑ කාටවත්. හalleluya. උන්වහන්සේ අපිට ආදරය කරන්න පටන් ගන්නකොට දැන් ඔබ ඉන්නේ උන්වහන්සේගේ ආදරයේ කාලේ, ප්‍රේමයේ කාලේ, කරුණාවේ කාලේ, උපරිම ආදරය කරන්න. ආමෙන්. සභාවෙන් කාට ආදරය කරන්නද? දෙවියන් වහන්සේට ආදරය කරන්න. ඒක හොඳට නැති. අනිත් ඒවා අර පාස්ටර් චාල්ස් ගේ ගීත ගාවක් තියෙනවා. තව ශෙනකින් පහවියයි අප වෙත එන උපද්‍රවයන්. තව ශෙනකින් පහවියයි අප වෙත එන උපද්‍රවයන්. ඊට මොකද වෙන්නේ බා කියන්නේ? මොකද වෙන්නේ බා කියන්නේ? ෂේ නොවි ඉන්න. මොකද ෂේ කියන එකේ තේරුම? දී වෙන්නේ නැති වෙන්නේ කියන්නේ. එහෙනම් විනාශ නොවි ඉන්න. දිය වෙන්නේ නැතුව ඉන්න. ආමෙන්. අපේ කරදර උපද්‍රවය ටික කාලෙකින් පහ වෙනවා. භක්තිසංග රජුගේ රජු සේනාවගේ ස්වාමීන් වහන්සේ අප සමගයි. ආමෙන්. ප්‍රාර්ථනා දෙන්න පුළුවන් යන්න පුළුවන්. අපි කාර්යවලට ඉඳලා ගන්නවා. ආමෙන්. ඒ නිසා බය වෙන්න එපා. උන්වහන්සේ දේවත්වයට හැරියා. කවුරු නිසාද? ඔබට මට ජය දෙන්න.
ගලාත් පොතේ 3:13 කියනවා. කියවට පොඩ්ඩක් ගලාත් පොතේ 3:13. අසම එල්ලෙන සියල්ල ශාපලත්වයේ ලියා තිබෙන ලෙස ක්‍රිස්තුස් වහන්සේ අප උදෙසා ශාපයක් වී නියමස්ථාපත් ඒක. ආමෙන්. අගයන් තුරු කරකවන්න. මෙසේ කලේ ක්‍රිස්තුස් යේසුස් වහන්සේ තුල ආබ්‍රහම්ගේ ආශිර්වාදය අන්‍ය ජාතීන් කෙරෙහි පැමිණෙන පිණිස ඇදහිල්ල කරන කොටගෙන අප විසින් ආත්මයන් වහන්සේ නැවති පොරොන්දුව ලබා ගන්නා පිණිසක්ද. ආමෙන්. දැන් දේව වචනේ දෙවියන් වහන්සේ පොරොන්දු වුණා. මොකෙන්ද පොරොන්දු වුනේ? 22 උත්පත්ති 22 උන්වහන්සේ 18 පොරොන්දු වුණා ආබ්‍රහම්ට මම නුඹ කන්න කොටගෙන. කවුරු කන්න කොටගෙනද? කීකරු ආබ්‍රහම් කන්න කොටගෙන. තේරුණාද? කීකරු ආබ්‍රහම් කන්න කොටගෙන. නික්මව පොතේ 26 මොකක්ද කියන්නේ? අපි උන්වහන්සේට කීකරු වෙනකොට අපි උන්වහන්සේට ආදරය කරනකොට මට කීකරු වෙන්නන්ගේ තුන්වෙනි හතරවෙනි පරම්පරා දහසක් දක්වා දයාවෙන දෙවියන් වහන්සේ. මට අකීකරු වෙන්නන්ගේ තුන්වෙනි හතරවෙනි පරම්පරා දක්වා පියවරුන්ගේ අදාමිෂ්ඨකම් ගැන දරුවන්ට ප්‍රතිඵල දෙන්නව දෙවියන් වහන්සේ. ඒ වගේ මට කීකරු වෙන්නන්ගේ පැහැදෙන්නව දහස් ගණන් පරම්පරා දක්වා දයාවෙන දෙවියන්. ආමෙන්. එන ඔබ කීකරු වෙච්ච පරම්පරාවක්. ඔබ කීකරුවන්ගේ පරම්පරාව විශ්සරගන්න. අපි කාගේ පරම්පරාවද? අපි ආබ්‍රහම්ගේ පරම්පරාවේ කීකරුන් පරම්පරාවේ යේසුස් වහන්සේගේ පරම්පරාව. යේසුස් වහන්සේ තුල කීකරුකම තිබුණා. උන්වහන්සේ පියාණන් වහන්සේට කීකරුණා මරණය දක්වා. උන්වහන්සේ කුරුසියේදී ඔබගේ මගේ මිදීම ස්ථිර කළා. හලෙලූයා. උන්වහන්සේ ඊට පස්සේ කියන දේව වචනේ එල්ලන පොතේ ඒකේ 18 කියලා මම මැරුණේ මම දැන් ජීවත් වෙනවා මම ඇල්ෆා ඔමේගා මොනවද වෙනස බලාපොරොත්තු වෙන්නේ ඇල්ෆා ඔමේගා මොනවද බලාපොරොත්තු වෙන්නේ ඔබගේ පොරොන්දුනා මනුෂ්‍ය මෙවිවේදී දෙවියන් වහන්සේ පොරොන්දුනා ගැලුම්කාරකේ වුණා කියලා උත්පත්ති 3 පරිච්ඡේදයේ පොරොන්දුනා මම එනවා මනුෂ්‍යව ගලව ගන්න. හේබ්‍රු පොතේ 10:7 මොකක්ද කියන්නේ? මෙන්න ස්වාමීනි පොත් කාණ්ඩේ මම ගැන ලියා තිබෙන ලෙස යේසුස් වහන්සේ එහෙමයි දෙවියන් වහන්සේට කී කරුණේ. පියාණන් වහන්සේ දැන් කිව්වනේ එදා මේනේදී ස්ත්‍රීගේ වංශේ කනවගෙන සර්පයාගේ හිස පාගනවා කියලා. උන්වහන්සේ ඇවිල්ලා කිව්වා මෙන්න පියාණනි මම ඇවිල්ලා ඉන්න ඔබගේ කැමැත්ත කරන්න. මේ සමාජ කී දෙනෙක් ඉන්නවද මේ ඉස්සරහ පියාණන් වහන්සේගේ කැමැත්ත කරන්න කැමති අය? ඔබ දෙවියන් වහන්සේ ආපේ පුරවන්න යනවා අද දවසේ. මම ඔබට යාඥා කරනවා. ඒ ස්ථිරකම තුල ඉන්න. යේසුස් වහන්සේ තුල තිබුණු සිත. යේසුස් වහන්සේ පසුපසේ නායක කිව්වේ මේ ලෝකේ බදා ගන්න එපා. ස්වර්ග රාජ්‍යය ගැන බලාපොරොත්තු ජීවත් වෙන්න. ඒක පියාණන් වහන්සේ ඔබට දෙනවා. උන්වහන්සේ පසුපසේ නායක මොකද කිව්වේ? එක කම්බුලට ගහුවොත් අද හරවනවාද? අද හරවන්නේ නැති එකේ ප්‍රශ්නේ තියෙන මගේ සහෝදරය සහෝදරි. ඒක 60ක් කියන්න කිව්වොත් 60ක් දෙකක් කියන්න කිව්වේ. කීකරුකම යහත්කම මනුෂ්‍යයන්ට පේන හැටියට නෙවෙයි. ස්වාමීන් වහන්සේට කීකරු වෙන්න කියලා කිව්වා. අපි යමු එපිසෝඩ් 6 එකේ ඉඳලා පොඩ්ඩක්. එපිසෝඩ් 6 එකේ දරුවෙනි නුඹලාගේ දෙවෝපියන්ට ස්වාමීන් වහන්සේ තුල කීකරු වෙන්න. ආමෙන්. දරුවෙනි බම්බිනි se voi avete Bibbia deve leggere Efesi 6:1. Se qualcuno se c'è Bibbia puoi leggere tranquillo. Itu gimana bunda? Tutti devo ascoltare, eh? Chiaro che hai
ආමෙන්. දරුවන්ට කියනවා කීකරු වෙන්න. දරුවා ආශිර්වාද ලබන්නේ කොහොමද? දරුවා ආශිර්වාද ලබන්නේ කොහොමද බයිබලයේ කියන හැටියට? දෙමාපියන්ට කීකරු වීමෙන්. ආමෙන්. දෙමාපියන් ආශිර්වාද ලබන්නේ කාට කීකරු වීමෙන්ද? දෙවියන් වහන්සේට කීකරු වීමෙන්. එහෙමයි. දෙමාපියෝ කැටලි ගහුවත් ඒ ආශිර්වාදය දරුවන්ට යන්නේ නැහැ. හැබැයි දරුවෝ කීකරු වුණොත් දෙමාපිය දිහා නොබලා දෙමාපිය ඕන දෙයක් කරමුද මම කීකරු වෙනවා කියලා කීකරු වුණොත් දරුවෝ අනිවාර්යයෙන්ම ආශිර්වාද ලබනවා. නරක දෙමාපියන්ගේ හොඳ දරුවෝ නැද්ද? නරක දෙමාපියන්ගේ හොඳ දරුවෝ ඉන්නවා. ඒ නිසා මගේ සෙනෙහවන්ත සහෝදරයෝ තීරණ ගැනීමේ අයිතිය තියෙන අපිටයි. මම සමහර ආශිර්වාද ලබන්නේ මගේ තීරණයක් වයි. කීකරු වීම හිතෝපදේශයේ දේව සමාවෙන්න ද්විතීය කතාවේ 28 කියනවා කීකරු වීමේ ආශිර්වාදය. නුඹ දෙවියන් වහන්සේගේ ආඥාවට කීකරු වෙලා උන්වහන්සේගේ යටත්ව දේව බයව හිටියොත් නුඹ වාගේම හිස වෙන්න සලස්සනවා. නුඹ පහලින් නෙමෙයි ඉහළින් සලස්සනවා. නුඹට විරුද්ධව හත් මගකින් එක් මගකින් එන මිනිස්සු හත් මගකින් පලා යනවා. කියලා බලන්න ගෙදර ගිහිල්ලා ලියා ගන්න. මට හිතේ පොඩ්ඩක් ලියා ගන්න. ද්විතීය කතාව 28. මේක ඔබගේ පෞලට ආශිර්වාදයක් කොට ගන්න මගේ ප්‍රේමී සහෝදර බයිබලයේ ආශිර්වාද තියෙනවා. ඒවට අපි ඉරි ගහලා තියෙනවා. පාඩ කරලා තියෙනවා. නමුත් කීකරු වෙන්නේ නැහැ. ආබ්‍රහම් එදා ආශිර්වාදලත් මිනිස්සෙක් බවට පත් වුණා. හලෙලූයා. ආමෙන්. අපි එපිසෝඩේ ඉතුරු චුට්ට කියවන සිස්ටර්. මක්නිසාද එසේ කරන්න යුතුය. නුඹට වැඩ සිද්ධ වෙන පිණිසද නුඹ පොළොවේහි බොහෝ කල ජීවත් වන පිණිසද නුඹේ පියාට මවට ගෞරව කරපන්න. එය පොරොන්දුවක් ඇති පළමුවෙනි ආඥාවය. ආමෙන්. දැන් අල්පසාවේ කියනවා. පුතේ දුවේ ඔයාගේ සුපසිද්ධ වෙන පිණිස ඔබ පොළවේ බොහෝ කල ජීවත් වෙන පිණිස මොකක්ද මේ ජීවත් වෙනවා කියන එක තේරුම? සමහර අය ජීවත් වෙන්න ඕන හින්දා. එවනේ? ඈ? අනේ ඔහි ඉන්නවානේ. කවගේ හරි හවුත් කොහොමද කියන්නේ? කොහොමද ඔයාගේ හවුත් කවුද සමානකට උත්තර දෙන්නේ කොහොමද? කොහොමද උත්තර දෙන්නේ? ඔහි ඉන්නෝ. ඔයාලට හම්බලා නැද්ද එහෙම අය? හම්බලා නැද්ද? ඉන්නවා. ඒක තමයි. කොහේ ඉන්නව? ඇයි? දන්නේ නැහැ කොහෙද යන්නේ මොනවද කරන්නේ කියලා. අපි එහෙම නෙමෙයි උත්තර දෙන්නේ. අපි හොඳින් ඉන්නවා. සතුටුසින් ඉන්නවා. ස්වාමීන් වහන්සේ තුල ප්‍රීතියෙන් ඉන්නවා. ජීවත් වෙනවා කියන්නේ උන්වහන්සේ අපිට දවස් ගණින්න සලස්සනවා. අපි අද දවස සන්තෝෂයෙන් හිටියා. හෙට දවසත් සන්තෝෂයෙන් ඉන්නවා. අපි දවස් ගණනවා අපේ ජීවිතේ සන්තෝෂ දවස්. මම කසාද බැඳ දවසේ ඉපදිච්ච දවස. මගේ ජීවිතේ සඵලත්වයේ ගෙන දුන් දවස. මට දරුවෝ හම්බෙච්ච දවස. මට නේ දෙවියන් සමහර දරුවන්ගෙන් ආශිර්වාද කරපු දවස. මගේ දරුවෝ විභාග පාස් කරපු දවස්. හalleluya. කොච්චර තියෙනවද ගණින්ද ඔබට? මගේ මේ අවුරුදු 60ට මම හැමදාම ගන්නවා. උනාසේ ඉදිරියට මගේ දවස් ගණින්න මට සලස්සනවා. දවස් ගණනවා කියන්නේ මොකද්ද? දැන් 60යි. ඊට පස්සේ ඇඟිල්ල තියාගෙන ඉන්නවා 60. ඊට පස්සේ තව අවුරුද්දකින් තමයි 61යි. හරි? ඊට පස්සේ ඒකත් ඔහොම තියාගෙන ඉන්නවා. ඊට පස්සේ තව අවුරුද්දකින් පස්සේ 62යි. නෑ ඒක නෙමෙයි. හැමදාම ජීවිතේ ගණනවා දෙවියන් වහන්සේ කරපු ආශිර්වාද. count your blessing. ආමෙන්. ගණනවගේ ආශිර්වාද දෙවියන් වහන්සේ මගේ ජීවිතේ කලාව. ඔබට දුන්නු සුවය ඔබට දුන්නු ජයග්‍රහණය ඔබට දුන්නු විදීම මේව සීකරන දෙවියන් වහන්සේගේ පහමුල අල්ෆා ඔමේගා ප්‍රීති වෙනවා ඔබගෙන හalleluya සබාවක් ඉදිරියට යන්නේ දෙවියන් වහන්සේගේ කැමැත්ත එක්කව ගමන් කරොත් විතරයි හalleluya උන්වහන්සේ මේ ජීවිත කාලෙදී ඔබ කරන හැම දෙයක්ම සටහන් කරගන්නවා ආමෙන්. කීදෙනෙකුට ඒක විශ්වාසද?
ආමෙන්. උන්වහන්සේ පොත්ත දිගාරුණු ලැබේ. මොන පොත්ත? පොත්ත දිගාරුණු ලැබේ. ජීවනවත වූ තවත් පොතක් දිගාරුණු ලැබුවේ. පොත්ත දිගාරුණු ලැබේ කිව්වේ අපේ ජීවිතේ ගැලවීම ලැබුවේ නැති කාලෙත් කරපු හැම දෙයක්ම එළිය වෙලා තියෙනවා. දැන් ලෝකෙ මිනිස්සුන්ව දෙවියන්ස විනිශ්චය කරන්නේ කොහොමද? ඒ මිනිස්සු වෙන සටන් වෙලා තියෙනවා. එවනේ අපි සටන් වෙලා තියෙන්නේ කොහෙද? ගැලවීම ලැබුවාගේ නමක් කොහෙද සටන් වෙලා තියෙන්නේ? හා? ආමෙන්. එතකොට ඔබ ගැලවීම ලබන්න ඉස්සෙල්ලා කරපු බව කොහෙද සටන් උනේ? පොත්වල. හරි? එතකොට ඒ සංසේ කුරුසේ මරණස්සේ මොකද කොලොසිපතේ කියන්නේ? අපට ඇරහිව අපට විරුද්ධ තිබිච්ච ලියවිලි උන්වහන්සේ මකලා දැම්මා. ආමෙන්. මකලා දැම්මා. ඔබ ගැන මිනිස්සු කියන දේවල් ලෝකේ ඔබ ගණන් ගන්න නැති දේවල් ඔබට කියව හැම දෙයක්ම මකලා දාලා අලුත් පොතක ඔබගේ නම ලියව ජීවන පොතේ. ඔබ දේව පුත්‍රයෙක් හැටියට සඳහන් වෙලා තියෙනවා. ඔබ එල්පසා ඔබේක සමග සම්බන්ධකම් පවත්වන්න බලය ලැබුවා වූ උන්වහන්සේගේ ආත්මය පූර්ණ කරනු ලැබුවා වූ දේව පුත්‍රයෙක්. ඔබ තම පහලෙක් නෙවෙයි. සමහර සභාවට ආවම අපි නිකන් එක් එක්කිනා ගෙනිය ඇඳුම් පදහම. ඒකට නෙවෙයි ඔබ දෙවනස තෝරගෙන තියෙන්නේ. ඒ ගණන් ගන්න එපා. ඔබ ගණන් ගන්න පියාණන් වහන්සේ ඔබට කියන දේ. හලෙලූයා. අරයා මෙයා කියන දේ ගණන් ගත්තොත් ඔබට සභාවේ ඉන්න හම්බෙන්නේ නැහැ. එහෙනම් ඔබට සභාවල් හදන්න වෙනවා හැමතැනම අඩි 10න් 10ට සභාවල් කියන්න වෙනවා. තමුන්ට කැමති විදියට යන්න. මිනිස්සුන්ට හරිව පෙනෙන මාර්ගයක් ඇතයි කෙලවර විනාශයයි. දෙවියන් වහන්සේට කැමති මාර්ගයක් තියෙනවා. ඒක තමයි ජීවනයේ මාර්ගය. ඒ මාර්ගය ගමන් කරනකොට අපේ දුර්වලතෙන් අපි හරිගස්ස ගන්න ඕන. ඇයි ඒ? මම ඔබට පරිණාම පදේ අන්තිම දවසේදී ඒකට අපිට ගණන් දෙන්න සිද්ධ වෙනවා. ඇරහිලිවන්තෙක් වැරදි කරපුවාම ඇරහිලිවන්තෙක් හැටියට ගණන් දෙන්න වෙනවා. ව්‍යවස්ථාව තුල ව්‍යවස්ථාව දන්න කෙනෙක් වැරදි කරපුවාම ව්‍යවස්ථාව අනුව විනිශ්චය කරනවා. ලෝකේ මිනිස්සෙක් වැරදි කරපුවාම ඔව් ව්‍යවස්ථාව දන්නේ නැති නිසා ව්‍යවස්ථාව දන්න කෙනෙක් විනිශ්චය කරනවා. තේරුණාද මේක? බුදු උන්වහන්සේ කරුණාවන්ත දයාවන්ත දෙවි කෙනෙක්. සමහර අය ව්‍යවස්ථාව දන්නේ නැතුව හොඳ දේවල් කරනවා මේ ලෝකේ. ආමෙන්. ඒ උදෙවියන් වහන්සේ විනිශ්චය කරනවා. හැබැයි ක්‍රිස්තුස් වහන්සේ තුළ සිටින්නන්ට දැන් දඩුවමටපත් කිරීමක් නැත. ආමෙන්. යම් දවසක දෙවියන් වහන්සේ යහපත් මිනිසුන්ව ගලවනවා. ආමෙන්. ඔබ වා ගැලවීම ලබන්න මොනවද කරපු හොඳ දේ? අපි මුකුත් කරන්නේ ඒත් අපි ගැලවුණානේ. උන්වහන්සේ කැමති නැහැ කිසිවෙක් විනාශ වෙනවට. ප්‍රේමී සහෝදර සහෝදරිය සභාව ඉක්මන් වෙන්න ඕන. සභාව කඩසර වෙන්න ඕන. යේසුස් වහන්සේගේ ඊම දරකණයි. ඔබ තෝරගෙන තියෙන පුතු රත් කරන්න නෙමෙයි. අන්නයට සුභාරංචි ගෙනියන්න. අන්නයට කියන්න එන්න සභාවට. එන්න අපේ සභාවල ප්‍රේමී ස්ථානය. ඔබට විතරයි බලය තියෙන්නේ. සභා පාලකයා ඇතුළු සේවය කරන අයට තමයි පළවෙනි බලය තියෙන්නේ සභාව තුළ එකමුතුකම් ගොඩ නගා ගන්න. එක්සිට් වෙන්න. පාවුතුමා කියනවා සිද්ධකියාගේ ඉල්ලනවා එක්සිට් වෙන්න. අරයාගේ ඉල්ලනවා එක්සිට් වෙන්න. නේ? හැමෝටම කියන එක්සිට් වෙන්න. සිද්ධාර්ථයන් වහන්සේ තුළ එක්සිට් වෙන්න. යේසුස් වහන්සේ මාගේ නාමයෙන් දෙදෙනෙක් කොටින්දෙනෙක් රැස් වෙනදන මම ජීවමාන වුණද ඉන්නවා. ආමෙන්. එක්සිට් කම තුළ එකමුතුකම තුළ බලවත් දේශිත වෙනවා සභාව තුළ. හාස්කම් වෙනවා පුදුම දේ වෙනවා. මිනිස්සු ගිහිල්ලා කතා කරන්න යනවා මේ සභාව ගැන. ඔබ ගැන කතා කරන්න යනවා. ඒ නිසා කරුණාකර සභාව කියන්නේ පාසල් රාජේස්වක්වත් කවුද සිරන්තවක්වත් සුජීවක්වත් ප්‍රසන්නවක්වත් නැත්නම් තවත් සේවය කරන කෙනෙක් නෙමෙයි. ඇල්ෆා සහ ඔමේගා.
පැහැදිලිව තේරුණාද? උන්වහන්සේ ඔබගේ ගණන් ගන්න යනවා. අපෙල්ලගම හිමිදරම පොතේ 22 කියවන්න 12 සාධාතුන. මෙන්න ඉක්මනින් නෙමි එකිනෙකාට තම තමාගේ ක්‍රියාවේ හැටියට දෙන පිණිස මා සමග විපාක තිබේ. මම අල්ෆා සහ ඔමේගාය, පළමුවෙනිය සහ අන්තිමයය, පටන් ගැනීම සහ කෙළවරය. කියවන්න. ජීවන වෘක්ෂයට පැමිණෙන්න අයිතිවාසිකම ලැබෙන පිණිසක් දොරටු වලින් නුවරට ඇතුළු වෙන්න පුළුවන් වන පිණිසක් තමුන්ගේ සලු සෝදා ගන්නා වූ තැනැත්තෝ ආශිර්වාද ලබ්ධය. ආමෙන්. දැන් මෙතන ඇඟිල්ල තියාගන්න. කොතනද? 20000 අන්තිම තැනට ඇඟිල්ල තියාගෙන හොඳට ආගන්න. මම ඉක්මනින් එමි. කවුද ඉක්මනින් එන්නේ? යේසුස් වහන්සේ. එහෙනම් යේසුස් වහන්සේ කියන්නේ කවුද? උන්වහන්සේ ඊට පස්සේ උන්වහන්සේව හඳුන්වනවා මම ඇල්ෆා සහ ඔමේගා. පටන් ගැනීම සිට ඔබට ප්‍රේම කළා උත්තරන් වහන්සේ. ඔබ මේ ලෝකෙට බිහි වෙච්ච දවසේ ඔබලගේ හිමියව දෙවියන් වහන්සේ. කීදෙනෙක් දන්නවද? ඔබගෙන් කොහෙදෝ ඈතට යන්නේ, ඔබගෙන් කොහෙදෝ මා සැඟවෙන්නේ, මව් කුසේ සැදෙන විට ඔබ මා දන්නේ, රහසින් වැඩෙන විට මා හඳුනන්නේ, පියෙක් මා කත වෙත යොමු වන්නේ, බිහිවන්නට පෙර සැලසුම ඔබ දන්නේ, ඔබගෙන් කොහෙදෝ ඈතට යන්නේ, ඔබගෙන් කොහෙදෝ මා සැලසෙන්නේ. උන්වහන්සේ ඔබ මේ ලෝකෙට මේ වගේ ලස්සනට බිහිවිලා තියෙන්නේ උන්වහන්සේ ඔබ ළඟ හිටියේ නේද සහෝදර සහෝදරිය? ඔබ මොනවද දෙවියන් වහන්සේට කරන්නේ? මම ඔබ වුණ කැන්දයියන් නම් බස් එකක වේදන් කරගෙන හරි මේ අසරණ දරුවෝ ඉන්න ස්පිරිතාලවල මම ඒකට කිව්ව වාසනාවන්තේ මම ඒව දකිනවා දැකලා ඇවිල්ලා කාර් එකට නැගිලා අඬලා යන්න ස්වාමිනී මම මොනතරම් වාසනාවන්තයෙක්ද බදන්නද මගේ මේ කකුල මෙතනින් දෙකට මැද්දෙන් කැඩිලා හැමේ එළියේ දිවිච්ච කකුලක් පහුවෙන්ද උදේ 10ට කකුල කපන්න තියෙනකොට දෙවියන් වහන්සේ කපන්න දුන්නේ නැහැ. රෑ දෙකට විතර ඇවිල්ලා මාව අරගෙන ගියා. රෑ දෙකට කවදාවත් ස්පිරිතාල වලින් යන්න බෑ එළියට. උන්වහන්සේ මාව ජීවත් කරා. මගේ ජීවිතය තියෙනතුරු මගේ මේ කකුල් දෙකේ හයිය තියෙනතුරු මම මගේ දෙවියන් වහන්සේට ආදරේ. මගේ ස්වාමීන් වහන්සේට, මගේ ගැලුම්කාරයන් වහන්සේට, මගේ මිදුම්කාරයන්ට, මගේ අල්පසා ඔමේගාට මම ආදරේ. උන්වහන්සේ ඔබට දෙවෙනි දේ කරලා ඇති මගේ සහෝදරය සහෝදරිය. මෙතන කියනවා උන්වහන්සේ අපේ එකිනෙකාව අඳුරනවා. හලෙලූයා. පොඩක් උලඟට පිට දෙලෙනවා. ඊට පස්සේ කියනවා එකිනෙකාට තමාගේ ක්‍රියා හැටියට දෙන පිටස මා සමග විපාක තිබේ. මොනවද විපාක කියන්නේ? විපාක කියන්නේ මොනවද සාමාන්‍යයෙන්? ලැබෙන්න තියෙන ප්‍රතිඵල නේ යහපත් දේ විපාක ඔබ කරන හැම හොඳ ක්‍රියාවක විපාක තියෙනවා මන් නිසා ගේදොරද වතු පිටිද හරක බානද දරුවන්ද දෙමාපියන්ද සියලු දේ අත්හරින අයට මේ යුගයේ මගේ යුගයේ 100 ගුණයක් ලැබෙනවා නේ විපාක කියන්නේ ඒවත් හෙට ඔබට කවුරු හරි කියනවා මෙතන ඉන්නේ ඔය ආවනම් පිටිපස්සට වෙලා ඉන්න ඕන. ඔයාට මේ සභාවේ දැනක් නැහැ. අනේ කවන්නේ. මං ආවේ සභාවේ දැනක් ගන්න නෙමෙයි. මං ආවේ ස්වර්ග රාජ්‍ය කියන්නේ. එහෙමනේ? බාල ස්වර්ග රාජ්‍ය කියන්නේ අපුලට උස්සන්න. අනේ උඩට උස්සන්න චුට්ට. එතකොට මට සභාවේ තීරණය ගන්න ඕන. ආමෙන්. එහෙනම් මේ සභාවේ ප්‍රශ්නේ ඉන්නේ ඊට පස්සේ පාස්ටර්. එයිදන් ලොකු ස්වර්ගයට යන්නේ නැහැ කියලා. ආමෙන්. ඒ නිසා ප්‍රශ්න නැහැ. ඔබ ස්වර්ගයට යනවා අනිවාර්යෙන්ම. හොඳට හිටියෝ. හරි? සිංහල ගීතිකාවුත් කියන්නේ හිතියත් හොඳට හැදී.
දෙවියන් නමට වන්දනය කියලා. හරි ඒ නිසා දෙවියන් වහන්සේත් ගරු කරනවා. ඇත්තටම එයා දන්නේ તો කියන්නේ මේ සිදුවලේ නමුත් ඒකේ ඇත්ත තියෙනවා. දෙවියන් වහන්සේ අපිට ගරු කරනවා. උන්වහන්සේ නිසා අපි පීඩා, කරදර, වේදනා විඳින විට අපි ආශිර්වාද ලබනවා. උන්වහන්සේ දන්නවා. මේ කොල්ලා, මේ කෙල්ල දුව මේ ඔක්කොම විඳින්නේ මට තියෙන ආදරය නිසායි. ඔබට තියෙන විපාකේ නැති වෙන්නේ නැහැ. ඔබට තියෙන විපාකේ මේ පොළවේ කිසි කෙනෙකුට අත ගහන්න බැරි විපාකයක්. ආමෙන්. ඒක ස්වර්ගයේ ස්ථිර වෙච්ච විපාකයක්. ආමෙන්. ඊට පස්සේ කියනවා මම අල්ෆා සහ ඔමේගායි පළවෙනි සහ අන්තිමයි. පටන් ගැනීම සහ කෙලවරේ. ජී ඒ පටන් ගැනීම සහ කෙලවර කිව්වොත් සමහර කෙනා දෙවියන් වහන්සේ විතර පටන් ගැනීම තිබිලා තියෙනවා. කාලවල පටන් ගැනීම හිතියේ දෙවියන් වහන්සේ. උන්වහන්සේ මේ පොළව සාමාන්‍ය ප්‍රථම දෙවියන් වහන්සේ. හැබැයි උන්වහන්සේ යමක් ආරම්භ කරා පොළව සැදීමෙන් පසු. එතන සිට දෙවියන් වහන්සේ. අපේ දෙවියන් වහන්සේ. මිනිස්යාගේ දෙවියන් වහන්සේ. මිනිස්යාව උන්වහන්සේගේ සමානත්වයේ සුරුමින මැවුව දෙවියන් වහන්සේ. ආමෙන්. ඔබ උන්වහන්සේ මාවල දෙවියන් වහන්සේ සමානත්වයේ සුරුපෙට. හලෙලූයා. එදා සිට ඔබගේ ජීවිතයේ අවසානයේ දක්වා දෙවියන් වහන්සේ. ආමෙන්. උන්වහන්සේට අවසානයක් නැහැ. නමුත් උන්වහන්සේ ඔබගේ ජීවිතයේ අවසානයේ දක්වා දෙවියන් වහන්සේ. හලෙලූයා. ජීවිත රහස්‍යයට පැමිණෙන අයිතිවාසිකම් ලැබෙන පිණිස දොරටු වලින් නුවණ දෙන්න පුළුවන් වන පිණිස තමුගේ සලු සෝදා ගන්න තැනදී ආශිර්වාද ලබනෝයි. මොනවා සෝදා ගන්න තැනදීද? මොනවා සෝදා ගන්න තැනදීද? හයි කියන කවුරුහරි? තමුගේ සලු මොන සලුද? අපි නාරේදී හැමදාම වොෂින් මැෂින් එකේ දාලා හොදනවා නේ. මොන සලුවද ඔබගේ සෝදා ගන්න? The waste of righteousness. Hari ධර්මිෂ්ඨකම නැමැති සලුව. ධර්මිෂ්ඨකමදී ගැලවීමේ නැමැති වස්ත්‍රයේ උන්වහන්සේට ධර්මිෂ්ඨකම හැටියට බලනවා කියන සිසාරේ. ගැලවීමේ නැමැති වස්ත්‍රයේ ධර්මිෂ්ඨකම හැටියට ඔබට බලනවා කියනවා. ඔබ ඒක ආරක්ෂා කරගන්න ඕනේ. ඒක කිලුටුනහම මොකද කරන්නේ? අපි යමුකෝ අපුල්ලන්ගේ ඉස්සානට. අපි කැමතිද තිත් සර්දාරිය. කවුරුත් කැමති නැහැ. එහෙනම් අපි මොකද කරන්නේ? හොඳට අපුල්ලනවානේ. මේ කියන කන්නේ කියනනේ සුදු වලට දාන්න. කළු වලට දාන්න එපා. සුදු වලට දාලා හොද ගන්න. හරි? කන්නේ කියන තමයි යේසුස් වහන්සේගේ ලේ. ආමෙන්. උන්වහන්සේ එන්නේ කොහොමද මේ පොළොවට? උන්වහන්සේ එන්නේ කොහොමද මේ පොළොවට? ලේතවරුණු වස්ත්‍රයක් පැළඳගෙන. ආමෙන්. ලේතවරුණු වස්ත්‍රයක් පැළඳගෙන උන්වහන්සේ දකින්න යන මිනිසුන්ට මම තමයි නුඹලා ඊශ්වර පුත්‍රයන් පෙන්නන මම තමයි රජුගේ රජු නුඹලා විසින් එපා කරව කුර්සිය අරක හැවව මම තමයි යේසුස් වහන්සේ මම තමයි අල්ෆා සහ ඔමේගා. එතකොට තමයි ඊශ්වරලු වැද වැටෙන්න යනවා රජුගේ ඉස්සරහ. එදා පිලාස්ට අහනකොට ඔබ රජද කියලා යේසුස් වහන්සේ නුඹම කියනවද නැත්නම් තව කවුරු හරි මං ගැන කියනවද නේ? එවනේ හරි. ප්‍රාස්කෝ අමරාජි. හැබැයි මගේ රාජ්‍ය මේ ලෝකේ නෙමෙයි. සත්‍යතාවයේ තුල ජීවත් වෙන සත්‍යයට කීකරන හැම කෙනෙක්ම මගේ රාජ්‍යයේ ගෝලෙ. ඔබ සත්‍යතාවයේ පුද්ගලයෙක්ද? ඔබ සත්‍යතාවට කැමතිද? ඔබ කැමතිද ඔබගේ සලු? ධර්මිෂ්ඨකම ලස්සනට සැරසිලා සිටින්න. ඕහෝ අනේ අර මගේ ෆෝන් එකේ නෙමෙයි. මොකද මම ෆෝන් එක වහලා මේ අන්තිමට අඩු කරලා තිබ්බේ. ඔබ ධර්මිෂ්ඨකමින් දැක්ලා සිටින්න. ධර්මිෂ්ඨකම කියන්නේ ඔබට ඕන වෙලාවට ගිහලා රෙදි හොදගන්න බැරි. යේසුස් වහන්සේගේ ඊම කොයි වෙලෙද කියලා දන්නේ නැහැ. දවිඩ් කමින් සැරසිලා සිටින අය උන්වහන්සේත් එක්ක යනවා. ආමෙන්. හෙළිදරව් පොතේ මම කියන්නේ 12 පොතක් කියනකොට හෙළිදරව් පොතේ 12
සමාවෙන්න 7:13 Apocalipsis 7:13 එවිට වැඩිමහල්ලාගේ එක්කෙනෙක් මට කතා කොට සුදු සලු පැල්ල සිටින මෝහු කවුරුද? කොතැනින් ආවෝදැයි මාගේ නැසුවේය. මමද මාගේ ස්වාමීනි ඔබ දන්නේ යැයි ඔහුට කිව්වෙමි. ඔහු කියනුයේ මෝහු මහත් පීඩා මැදින් නොය. ඔහු තමුන්ගේ සලු බැටළු පැටවානන්ගේ ලේන් සෝදා සුදු කරගත්තෝය. එබැවින් ඔහු දෙවියන් වහන්සේගේ සිංහාසනයේ ඉදිරියේ සිටිති. උන්වහන්සේගේ මාලිගාවේ රැඳම උන්වහන්සේට සේවය කරති. සිංහාසනයේ වැඩ සිටින තරන් වහන්සේ තමන්ගේ මණ්ඩපය ඔවුන්ට විහිදවනසේක. ඔවුන්ට තවත් බඩගිනි වන්නේවත් පිපාසාවක් නැත. සූර්ය රශ්මියෙන් කිසි රස්නයක්වත් ඔවුන්ට පහර දෙන්නේ නැත. මක්නිසාද සිංහාසනයේ මැද සිටින පැටළු පැටවානෝ ඔවුන්ගේ එමෙරාවි ජීවන දිය උල්පත්වලට ඔවුන් ගෙන යනසේක. දෙවියන් වහන්සේද ඔවුන්ගේ ඇස්වලින් සියලු කඳුළු පිසදවනසේකයි කීවේය. ආමේන්. ආමේන්. අයිය කියන ආමේන් එක. ආමේන්. එනිසා මේ අද අඬන හැම කඳුලක්ම උන්වහන්සේ පිසදවන්නේ. ඔබ උන්වහන්සේ නිසා ගෙවන හැම මිලයක්ම උන්වහන්සේ ඔබට නැවත දෙන්න යනවා සියගුණයකින්. එනිසා මගේ ප්‍රේමණීය සහෝදර සහෝදරිය ඇල්ෆා ඔමේගා විශ්වාසවන්තයි. ආමේන්. දැන් යමු අපි අර ඇඟිල්ල තියාගත්තු තැන ඉඳලා කියවන්න. 15 ඉඳලා. පිටත සිටින්න ඕන. අපිට එන්නේ කොහෙද? පිටත. මේ මොන පිටත කියන්නේ මොකද? සභාවෙන් එන්නේ සිටින අයද? දෙවියන් වහන්සේගේ සනස්යෙන් පිටත සිටින අය. කැදවීමෙන් පිටත සිටින අය. දෙවියන් වහන්සේගේ නාමයේ සුළු කරන අය. ඔවුන්ට දුන්නා මේ අනර්ග ජීවිතේ එපයි කියලා උන්වහන්සේගෙන් ඈත් වෙලා කියන්නේ. පිටත සිටින්න ඕන බල්ලෝද මායාකාරයෝද වෛශ්‍යකම් කරන්නෝද මිනිමරන්නෝද රූපවන්දින්නෝද බොරුවකට ප්‍රියවන්නෝ එය කරන්නෝ සියල්ලෝද වෙති. හරි කියන්නේ. යේසුස් වනමම සභාවන් උදෙසා මේ දේවල් ගැන නුඹලාට සාක්ෂි දෙන්න මාගේ දූතයා එළීමේ මම වනාහි දාවිද්ගේ මුල සහ වංශය දීප්තිමත් පහන් තාරකාවය. ආමේන්. දැන් යේසුස් වහන්සේ මෙතන කියන මගේ දූතයා එවනවා කියලා. කවුද සභාවේ දූතය? කවුද සභාවේ දූතය? සභාවට දෙවියන් වහන්සේ මේ දේවල් ප්‍රකාශ කරන්න එවන දූතය කවුද? දේව සේවකයෝ. ඔබ අද කීකරුණා දේව සේවකයන්ට ඔබ කීකරු වෙන්නේ දෙවියන් වහන්සේටයි. මේ කීකරුකම ඉහළින් සිට පහළට ගලාගෙන එන දෙයක්. පියාණන් වහන්සේ යේසුස් වහන්සේ කීකරුණා. යේසුස් වහන්සේට ගෝලය කීකරුණා. ගෝලයන්ගෙන් පස්සේ හිටපු අය කීකරුණා. මේ කීකරුකම ගලා යන දෙයක්. ඔබ එකිනෙකාට කීකරු වෙන්න ඕන. මට තේරෙන්නේ නායකයෙක් ඉන්නවා. පස්සේ යන්නේ මට වඩා බාලයි. මට වඩා අවුරුදු 20ක් විතර බාලයි. හැබැයි අද ඔහු මගේ නායකයා. මම ඔහුට කීකරු වෙනවා. ඔහු කිව්වොත් පස්සරත් මේක කරන්න එපයි කියලා මම කරන්නේ නැහැ. ඇයි කීකරුකම ඉගෙන ගන්න තමයි සභාව කියලා තියෙන්නේ. ආමේන්. අපි නැගිටින දෙවියන් වහන්සේගේ පාන